අද ඔයාලට ඉන්ට්‍රොඩියුස් කරනවා අග්නි ශක්ති. අග්නි ශක්ති කියන්නේ අශ්වගන්ධ, ඉඟිනි වගේ පාරම්පරික ඖෂධ වලින් සමන්විත වෙච්ච ෆුඩ් සප්ලිමන්ට් එකක්. මේකේ ප්‍රෝටීන් එනර්ජි එක ඔයාලගේ ඇඟට ලබා දෙනවා. දියවැඩියාව නිසා කෙට්ටු වෙච්ච ඔයාලගේ ඇඟවල් වලට ගොඩාක් අය අහපු ප්‍රශ්නයක් තමයි කොහොමද ඇඟ හදාගන්නේ කියලා. එතකොට ඔයාලට මේ අග්නි ශක්තිය එක පාවිච්චි කරලා ඔයාලගේ ප්‍රෝටීන් එක වැඩි කරගෙන ඇඟේ තියෙන සංකූලතා අඩු කරගෙන ඇඟ කෙට්ටු බව නැති කරගන්න පුළුවන්. ඔයාලා කතා කරන්න අපිට අග්නි ශක්ති ගන්න ඉන්ට්‍රොඩියුසින් ප්‍රයිස් එකට ඔයාලට අප්‍රේල් මාසේ පුරාම අග්නි ශක්ති ගන්න පුළුවන්. ඉක්මනට ඔයාලගේ ටික වෙන් කරගන්න. මේවා තොග සීමිතයි. අපි අඩු ගාණක් තමයි හදලා තියෙන්නේ. පළවෙනියට කතා කරන අයට අග්නි ශක්ති ඉන්ට්‍රොඩක්ෂන් ප්‍රයිස් එකට ගන්න පුළුවන්. අපිට කතා කරන්න හොට්ලයින් එකට. අග්නි ශක්ති කියන්නේ ෆුඩ් සප්ලිමන්ට් එකක්. ඇඟ ඇතුලේ තියෙන සංකූලතා නැති කරලා ඇඟට ප්‍රෝටීන් අවශ්‍ය ශක්තිය ලබා දීලා එනර්ජි ලබා දීලා ඉඟිනි අශ්වගන්ධ වගේ පාරම්පරික ඖෂධ වලින් හදලා තියෙන්නේ 100%ක් ඕගනික් ලංකාවේ ප්‍රොඩක්ට් එකක්. මේක අරගෙන ඔයගොල්ලොත් බලන්න ඔයාලගේ කෙට්ටු වෙච්ච ඇඟ දියවැඩියාව නිසා තවත් ඉක්මනින්ම සනීප කරගන්න, ඉක්මනින්ම යථා තත්ත්වයට ඇඟ පත් කරගන්න ඔයාලට මේ අග්නි ශක්තියකින් පුළුවන්. හොට්ලයින් එකට කතා කරන්න අපිට කතා කරලා ගන්න අග්නි ශක්ති. ඔයාලගේ දියවැඩියාවෙන් කෙට්ටු වුණ ඇඟ යථා තත්ත්වයට පත් කරන නියම ඖෂධයක්.